මොඩිග්ලියානියන් මිල ඇප්‍රෝච් එකේදී අපිට එදා කතා කරන්න තිබ්බා මේ ආපිට්‍රේෂන් ප්‍රොසෙස් එක ගැන. ඒක තමයි දැන් මේ වීඩියෝ එකකින් කරන්නේ. එතකොට මොඩිග්ලියානියන් මිල කියන ඇප්‍රෝච් එක නැත්නම් MM ඇප්‍රෝච් එකේ MM ඇප්‍රෝච් නැත්නම් මොඩිග්ලියානියන් මිල ඇප්‍රෝච් මේ ඇප්‍රෝච් එකේ අපි කතා කරා without tax කොටසයි ඒ වගේම තමයි with tax කොටසයි. ඒ කියන්නේ බදු රහිතව තියෙන අවස්ථාව සහ බදු සහිතව තියෙන අවස්ථාව ගැන තමයි මොඩිග්ලියානියන් මිල ඇප්‍රෝච් එකේදී අපි කතා කරේද. එතකොට මෙතන අපි ගත්තා without taxes. without taxes නැති ඒ කියන්නේ tax නැති වෙලාවක කොහොමද ෆර්ම් එකේ වැලියු එක හැදෙන්නේ. ඒ වගේම තමයි tax තියෙන වෙලාවක with tax tax තියෙන වෙලාවක කොහොමද ෆර්ම් එකේ වැලියු එක හැදෙන්නේ කියලා කතා කරා. without taxes තියෙන වෙලාවක ඒ කියන්නේ බදු රහිත වෙලාවක ෆර්ම් එකේ වැලියු එක හැදෙන්නේ ඒ කියන්නේ sorry without taxes වෙලාවක ඒ කියන්නේ බදු රහිත වෙලාවක ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එකයි ඒ වගේම තමයි අන්ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එකයි එකිනෙකට සමාන වෙනවා. ඒ කියන්නේ මොඩිග්ලියානියන් මිල ඇප්‍රෝච් එකේ without taxes කොටසේදී ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එක අන්ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එකට සමාන වෙන්නම ඕනේ. ඒ කියන්නේ මොඩිග්ලියානියන් මිල ඇප්‍රෝච් එකෙන් කියනවා without taxes කොටසේදී ෆර්ම් එකේ වැලියු ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එක අනිවාර්යෙන් අන්ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එකට equal වෙන්න ඕනේ කියලා. with tax කොටසට එනකොට ඒ කියන්නේ බදු රහිත වෙලාවකදී මිල මොඩිග්ලියානියන් මිල ඇප්‍රෝච් එකේදී ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එක equal වෙනවා unlevered firm එකේ value එක plus unlevered firm එකේ value එක plus present value of අපි කියන එකට tax shield benefit present value of tax shield benefit ඔන්න ඔය කියන කොටස් දෙකේ එකතුවට unlevered firm එකේ value එකයි present value of tax shield benefit කියන කොටසේ එකතුවටයි unlevered firm එකේ value එක equal වෙනවා මොඩිග්ලියානියන් මිල එක with taxes කොටසේදී. without taxes කොටස ගැන කතා කරද්දී without taxes කොටසේදී levered firm එකේ value එක unlevered firm එකේ value එකට අනිවාර්යයෙන්ම සමාන වෙන්න ඕනේ කියලා මොඩිග්ලියානියන් මිල approach එකේදී කියනවා. හැබැයි සමහර වෙලාවකට ඒ කියන්නේ යම් මොකක් හරි ගාණක් තුල ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එක කියන්නේ මොඩිග්ලියානියන් මිල ඇප්‍රෝච් එක යටතේ without taxes කොටසේදී ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එක අන්ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එකට equal වෙන්නේ නැත්තම් ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එක මම ලීවර්ඩ් ෆර්ම් එක කියලා කියන්නේ අපේ ණය ප්‍රාග්ධනයක් තියෙන ෆර්ම් එක. ඒක තමයි ලීවර්ඩ් ෆර්ම් එක කියලා කියන්නේ. ණය ප්‍රාග්ධනයක් වගේම ඉක්විටි ඒ කියන්නේ හිමිකම් ප්‍රාග්ධනයක් තියෙන ෆර්ම් එක තමයි මේ ලීවර්ඩ් ෆර්ම් එක කියලා කියන්නේ. අන්ලීවර්ඩ් ෆර්ම් එක කියලා කියන්නේ ඉක්විටි කොටස විතරක් තියෙන ඉක්විටි කැපිටල් එකක් විතරක් තියෙන ෆර්ම් එක. ඒක තමයි අන්ලීවර්ඩ් ෆර්ම් කියලා කියන්නේ. මම ලීවර්ඩ් ෆර්ම් එක VL වලින් පෙන්වන්න. ලීවර්ඩ් value of levered firm කියන එක තමයි මේ VL වලින් අදහස් කරන්නේ. ඒ වගේම තමයි unlevered firm එකේ value එක මම WU කියලා පෙන්නන්න. value of unlevered කියන එක තමයි WU කියලා කියන්නේ. එතකොට මොඩිග්ලියානියන් මිල approach එකේදී levered firm එකේ value එක unlevered firm එකේ value එකට අනිවාර්යයෙන් equal වෙන්න ඕනේ. හැබැයි equal වෙන්නේ නැති වෙලාවක අපිට මේ මොඩිග්ලියානියන් මිල approach එකෙන් දෙනව process එකක්. ඒ කියන්නේ value levered firm එකේ value එකයි unlevered firm එකේ value එකයි එකිනෙකට සමතුලිත කරන්න මේකට process එකක්
මැදිහත් වෙනවා. මේ process එකට තමයි අපි කියන්නේ arbitration process කියලා. arbitration process කියලා. එතකොට arbitration process එකේදී කරන්නේ මොඩිග්ලියානියන් මිලර් approach එකේ without access කොටසේදී levered firm එකේ value එක unlevered firm එකේ value එකට සමාන නොවන අවස්ථාවක levered firm එකේ value එක unlevered firm එකේ value එකට සමාන වෙන process එක තමයි මේ arbitration process එකේදී වෙන්නේ. ඕකේ මම example එකක් කරන් විස්තර කරන්න. මම මේ example එක ගත්තේ YouTube එකේ. එතකොට මේ කොටස් ටික මොකා ගන්න ඉන්න. හරි. මම example එකක් ගන්නවා. ඒ example එකෙන් මම මේ arbitration process එක පැහැදිලි කරන්න. මම මෙහෙම කොටස් දෙකකට බෙදන්න. මේ වගුවක් ගහන්න. මේ වගුව මම මෙහෙම කොටස් දෙකකට බෙදන්න. මම මෙතනින් දාන්න levered firm එක කියලා. levered firm එක මම මෙතනින් දාන්න unlevered firm එක. මම මෙතනින් 5% ඒ කියන්නේ 105 එක debt ඒ කියන්නේ 105ක ණය. levered firm එකට රුපියල් ලක්ෂ 2ක ණය ප්‍රාග්ධනයක් තියෙනවා. රුපියල් ලක්ෂ 2ක ණය ප්‍රාග්ධනයක් තියෙනවා. unlevered firm එකට ණය ප්‍රාග්ධනයක් නැහැ. ණය ප්‍රාග්ධනයක් නැති නිසා තමයි ඒකට unlevered කියලා කියන්නේ. ඒතකොට ඒකට ණය ප්‍රාග්ධනයක් නැහැ. ඊට පස්සේ earning before interest and tax එක දීලා තියෙනවා. ඒ කියන්නේ profit එක දීලා තියෙන්නේ. profit එක මේ levered firm එකෙත් unlevered firm එකෙත් සමානයි. يعني 20000යි levered firm එකෙත් unlevered firm එකෙත් 20000යි. unlevered firm එකෙත් 20000යි. මම මෙහෙම ගාන හදාගෙන යන්න. මම ඉස්සෙල්ලාම කරන්නේ මේ ෆර්ම් දෙකේ equity capital market value of equity හොයාගන්න එක. ඒ කියන්නේ හිමිකම් ප්‍රාග්ධනයේ market value එක වෙළඳ පොළගේ හොයාගන්න යන්නේ. ඒ නිසා මම කරන්නේ දැන් අපි දන්නවා equity capital එක කොහොමද වන්නේ කියලා. ඒතර තියෙන rates පාවිච්චි කරලා එතකොට මම කරන්නේ මෙතනින් ඉස්සෙල්ලාම මට හොයාගන්න ඕනේ earning available to equity shareholders. earning available to equity shareholders හොයලා තමයි මම ඒක capitalization equity capitalization rate එකෙන් බෙදලා market value එක equity වලට අදාළ market value එක ගන්න. එතකොට මම මෙතනින් අඩු කරනවා 5% interest rate එක. 5% interest rate debt වලට අදාළ interest rate එක මම මෙතනින් interest එක අඩු කරනවා. එතකොට debt වටිනාකම තියෙනවා ලක්ෂ 2ක්. අපි ලක්ෂ 2කට 105ක් බලන්න ඕනේ. එතකොට අපිට එනවා 10000ක් කියලා. 10000ක් කියලා එනවා. unlevered firm එකේ debt capital එකක් නැහැ. ඒ නිසා මේක අපි මුකුත් interest එකක් අඩු කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ අපි ගත්තොත් එතන අපිට net income එක එනවා. නැත්නම් earning available to equity shareholders කියලා ගන්නත් පුළුවන්. earning available to equity shareholders. earning available to equity shareholders. එතකොට එනවා levered firm එකේදී earning available තියෙනවා 10000. ඒ වගේම තමයි unlevered firm එකේ තියෙනවා 20000. unlevered firm එකේ තියෙනවා 20000. ඊට පස්සේ මේ ෆර්ම් දෙකේ equity capitalization rates දීලා තියෙනවා. මම එකක් දෙන්න. equity capitalization rates. equity capitalization rates. equity capitalization rates විදියට
මේක දීලා තියෙනවා ලීවර්ඩ් ෆර්ම් එකේ ඉක්විටි කැපිටලයිසේෂන් රේට් එක 12.5යි. ඒ වගේම තමයි අන්ලීවර්ඩ් ෆර්ම් එකේ ඉක්විටි කැපිටලයිසේෂන් රේට් එක 8යි කියලා. එහෙනම් අපිට මේ ප්‍රතිශතයන් දෙක පාවිච්චි කරලා අපිට හොයන්න පුළුවන් මාකට් වැලියු එක. ලීවර්ඩ් ෆර්ම් එකේ ඉක්විටි මාකට් වැලියු ඔෆ් ඉක්විටි එකයි මාකට් වැලියු ඔෆ් මම මේ පැත්තෙන් හදන්න මාකට් වැලියු ඔෆ් ඉක්විටි. එතකොට මම මේක කොට ෆර්ම් දෙකටම අදාළව හොයනවා. එතකොට මම මෙතනින් ලීවර්ඩ් ෆර්ම් එක කියලා දාන්න. ලීවර්ඩ් ෆර්ම් එක මෙතන මම දාන්නම් අන්ලීවර්ඩ් ෆර්ම් එක. එතකොට අපි කරන්න ඕනේ මේ earning available to equity shareholders එක equity capitalization rate එක. ඒ කියන්නේ KE වලින් බෙදන්න එක. KE වලින් බෙදන එක. එතකොට 10000 112.5න් බෙදන්න ඕනේ. ඒ කියන්නේ 10000 බෙදන්න ඕනේ 0.125න්. එතකොට එනවා අපිට market value of equity 80000ක් කියලා. market value of equity 80000ක් කියලා. ඒ වගේම තමයි unlevered firm එකේ equity market value එක equity වල market value එක හොයන්න කරන්න ඕනේ 20000 අපි බෙදන්න ඕනේ 0.08 0.08න් බෙදුවා නම් හරි. එතකොට එනවා 2,50,000ක් කියලා. unlevered firm එකේ equity capital එක 2,50,000ක් කියලා අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි market value of debt ගත්තොත් market value of debt මේකෙදි market value of debt විදියට ලීවර්ඩ් ෆර්ම් එකේ ඩෙට් වල market value එක දීලා තියෙනවා ලක්ෂ 2ක් කියලා. එහෙනම් මේ ලක්ෂ 2 මෙතනට ගන්නවා. ඒ අන්ලීවර්ඩ් ෆර්ම් එකේ ඩෙට් කැපිටල් එකක් නැහැ. ඒකයි අන්ලීවර්ඩ් කියන්නේ. ඒ නිසා ඒකේ අගයක් නැහැ. එහෙනම් market value of equity එකයි market value of debt එකයි කියන කොටස් දෙක එකතු කරාට පස්සේ අපිට ගන්න පුළුවන් market value of the firm. නැත්නම් ෆර්ම් එකේ value එක ගන්න පුළුවන්. ඒතකොට ලීවර්ඩ් ෆර්ම් එකේ value එක 2,80,000යි. අන්ලීවර්ඩ් ෆර්ම් එකේ value එක 2,50,000ක් විදියට ගන්න පුළුවන්. එතකොට මේක තමයි value of the firm. මේ එනාගේ තමයි value of firm. ඊට පස්සේ වාට ඕන්නම් කැපිටලයිසේෂන් රේට් එක හොයන්න ඕන්න එක හොයන්න පුළුවන් මෙම K0 පාවිච්චි කරලා. ඒ කියන්නේ overall cost of capitalization අපි අර cost of capital වලත් හේවේ weighted average cost of capital එක නැත්නම් overall cost of capital එක කියලා කියනවා. ඒක මම හොයෝ ඉන්නේ නැහැ. ඔක හොයන්න පුළුවන් ආට ඒක හොයුවාම අපිට එනවා වගේ 7.14ක් ලීවර්ඩ් ෆර්ම් එකට අදාළව අන්ලීවර්ඩ් ෆර්ම් එකට අදාළව 8ක් කියලා එනවා. අන්ලීවර්ඩ් ෆර්ම් එකට අදාළව 8ක් කියලා එනවා. එතකොට මම මේ ගාන හැදුවේ මොඩිග්ලියානි and මිලර් කියන approach එකේ without taxes කොටසට අදාළව. මෙතන tax කොහෙවත් යවුන්නේ නැහැ. දැන් තමයි මෙතනින් දැන් ඔයාලට පේනවා මොඩිග්ලියානි and මිලර් approach එකට අනුව without taxes කොටසේදී levered firm එකේ value එක unlevered firm එකේ value එකට අනිවාර්යෙන් equal වෙන්න ඕනේ. දැන් මෙතන බලන්න levered firm එකේ value එක unlevered firm එකේ value එකට equal වෙලා නැහැ. අන්න දැන් තමයි arbitration process එක පටන් ගන්න. මෙන්න මෙතන ඉඳන් තමයි arbitration process එක පටන් ගන්නෙ. එතකොට මම arbitration process එක මේකෙන් එහා පැත්තේ අඳිනවා. එතකොට arbitration process එක මම ඒකටත් පොඩි වගුවක් පාවිච්චි කරන්න. ඒකෙත් කොටස් දකුණු පැත්ත කොටස් දෙකකට දා ගන්නවා මෙන්න. ඊට පස්සේ මම මෙතන ලියන්න person A position in levered firm. person A මම මේව පැහැදිලි කරන්න. person A
position in levered firm. Position in levered firm. මෙතන ලියන්නම් person A position in unlevered firm. ඊට පස්සේ අපි මෙතනදී assumption එකක් කරනවා එකක් තමයි එක assumption එකක් තමයි A කියලා investor කෙනෙක් ඉන්නවා මම මෙතන ලියන්න ඒවා ටික A කියලා investor කෙනෙක් ඉන්නවා ඒ කියන ඉන්වෙස්ටර්ට 10%ක ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා ෂෙයා වල 10%ක ෂෙයාර්ස් වල ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා 10%ක ඉන්වෙස්ට්මන්ට් එකක් කියන්නේ ලීවර්ඩ් ෆර්ම් එකේ ඉක්විටි කැපිටල් එකෙන් 10%ක කොටසක් ඒ කියන ඉන්වෙස්ටර්ට තමයි අයිති 10%ක් ඒ කියන ඉන්වෙස්ටර්ට තමයි අයිති වෙලා තියෙන්නේ කියලා උපකල්පනය කරනවා ඒ වගේම තමයි මේ ෆර්ම් දෙකම ඩෙන්ටිකල් ෆර්ම් දෙකක් කියලා උපකල්පනය කරනවා. මේ ෆර්ම් දෙකම ඒ කියන්නේ ලීවර්ඩ් ෆර්ම් එකයි අන්ලීවර්ඩ් ෆර්ම් එකයි UL මම L කියලා දැම්මේ ලීවර්ඩ් ෆර්ම් එක UL කියලා දැම්මේ අන්ලීවර්ඩ් ෆර්ම් එක මම මේ දෙකම ඩෙන්ටිකල් කියලා උපකල්පනය කරනවා. එතකොට A කියලා ඉන්වෙස්ටර් කෙනෙක් ඉන්නවා. මේ A කියන ඉන්වෙස්ටර්ට ලීවර්ඩ් ෆර්ම් එකේ ඉක්විටි කැපිටල් එකෙන් 10%ක ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා කියලා මම උපකල්පනය කරනවා 10%ක ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා කියලා උපකල්පනය කරනවා හරි ඊට පස්සේ අපි ඉන්වෙස්ට්මන්ට් එක කැල්කියුලේට් කරොත් ලීවර්ඩ් ෆර්ම් එකට අදාළව ලීවර්ඩ් ෆර්ම් එකේ ඉක්විටි කැපිටල් එක අපි කැල්කියුලේට් කරා ඉස්සලා 80000ක් කියලා. එතකොට 80000න් 10%ක් තමයි ලීවර්ඩ් ෆර්ම් එකේ A කියන ඉන්වෙස්ටර්ට අයිති ඉන්වෙස්ට්මන්ට් එක. එතකොට 80000 10%න් වැඩි කරන්න. එතකොට එනවා අපිට රුපියල් 8000 කියලා. එතකොට රුපියල් 8000ක ඉන්වෙස්ට්මන්ට් එක A කියන ෆර්ම් එක ඇතුලේ A කියන ඉන්වෙස්ටර්ට ලීවර්ඩ් ෆර්ම් එක ඇතුලේ තියාගෙන යනවා. ඒ වගේම තමයි මේ A කියන ඉන්වෙස්ටර්ට අවශ්‍යයි මේ අන්ලීවර්ඩ් ෆර්ම් එකේ 10%ක ෂෙයාර්ස් මිලදී ගන්න. එතකොට 10%ක ෂෙයාර්ස් මිලදී ගන්න නම් එයාට ඉන්වෙස්ට් කරන්න වෙන ගාණ අපි හොයාගමු. අපි දන්නවා අන්ලීවර්ඩ් ෆර්ම් එකේ ඉක්විටි කැපිටල් එකේ නැත්නම් ඉක්විටි මාකට් වැලියු ඔෆ් ඉක්විටි ගාන. ඒ කියන්නේ රුපියල් 2,50,000ක් මෙතන තියෙනවා. එතකොට 10%ක ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඕන නම් ඒ කියන ඉන්වෙස්ටර්ට එයා අපි ඒක කැල්කියුලේට් කරලා ඊට පස්සේ මම කියන්නම් 2,50,000 වැඩි කරන්න ඕනේ 10%. 10%ක ඉන්වෙස්ට්මන්ට් එකක් එයාට අන්ලීවර්ඩ් ෆර්ම් එක ඇතුළේ කරන්න අවශ්‍යතාවය දැන් තියෙනවා. එතකොට වෙන්නේ මෙතන 2,50,000 10%ක් බලපුවාම රුපියල් 25,000 එයා ඉන්වෙස්ට් කරන්න ඕනේ එයා අන්ලීවර්ඩ් ෆර්ම් එකට මාරු වෙනවා නම් නැත්නම් අන්ලීවර්ඩ් ෆර්ම් එකෙන් ෂෙයාර්ස් මිලදී ගන්නවා නම් එයා රුපියල් 25,000 ඉන්වෙස්ට් එකක් අන්ලීවර්ඩ් ෆර්ම් එකේ කරන්න ඕනේ. ඊට පස්සේ තමයි මෙතනදී රුපියල් 8,000යි එතකොට ලීවර්ඩ් ෆර්ම් එකේ ෂෙයාර්ස් වලින් ඒ කියන්නේ මුළු ෂෙයාර්ස් වලින් ඒ කියන ඉන්වෙස්ටර්ට රුපියල් 8,000ක ෂෙයාර්ස් තමයි තියෙන්නේ නැත්නම් රුපියල් 8,000ක ඉන්වෙස්ට්මන්ට් එකක් තමයි තියෙන්නේ. මේ ඉන්වෙස්ට්මන්ට් එකට බෙනිෆිට් එකක් තියෙනවා. ඒ කියන්නේ රුපියල් 8,000ක ෂෙයාර්ස් වලට ලීවර්ඩ් ෆර්ම් එකෙන් ගෙවනවා. ඒ කියන්නේ කොස්ට් අපි කියන්නේ ඉක්විටි කැපිටල් කියලා. කියන්නේ KE
KEK කියලා කියන්නේ ඉන්වෙස්ටර් බලාපොරොත්තු වෙන ප්‍රතිලාභය. ඉන්වෙස්ටර් ගේ පැත්තෙන් ප්‍රතිලාභය, කම්පැනි එක පැත්තෙන් කොස්ට් එක. එතකොට අපිට ගාන KE වලාගේ දීලා තිබ්බා. මුලින් හදනකොට මම කිව්වා එක KE වලාගේ දීලා තිබ්බා ලීවර්ඩ් ෆර්ම් එකට අදාළව 12.5යි කියලා. ඒකත් මේ ගාන හදද්දි මතක තියාගෙන යන්න. 12.5යි කියලා. ඒ වගේම තමයි අන්ලීවර්ඩ් ෆර්ම් එකට අදාළව KE දීලා තිබ්බා 8යි කියලා. 8යි කියලා. ඉතින් ඒවත් ප්‍රයෝජනවත් වෙනවා මේ කොටසට එද්දි. ඊට පස්සේ දැන් ඒ කියන ඉන්වෙස්ටර්ට රුපියල් 8000ක් ඉන්වෙස්ට්මන්ට් එකක් ලීවර්ඩ් ෆර්ම් එක ඇතුලේ තියෙනවා. එතකොට මෙයා කරන්නේ එයාට ඕනේ වෙලා තියෙන්නේ දැන් ලීවර්ඩ් ෆර්ම් එකේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න. ලීවර්ඩ් ෆර්ම් එකේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා නම් රුපියල් 25000ක එයා කරන්නේ ඉස්සෙල්ලාම මේ ඒ කියන ඉන්වෙස්ටර් කරන්නේ ඉස්සෙල්ලාම මේ රුපියල් 8000 අන්ලීවර්ඩ් ෆර්ම් එක ඇතුලේ තියෙන ඉන්වෙස්ට්මන්ට් එක රුපියල් 8000ක ඉන්වෙස්ට්මන්ට් එක එයා මාකට් එකේ විකුණන සෙල් කරනවා. එයාගේ ෂෙයාර්ස් ටික සෙල් කරලා රුපියල් 8000 ගන්න ඕනේ. ඒ වගේම තමයි 8000ක් ගත්තාම දැන් එයාගේ අතේ රුපියල් 8000ක් තියෙනවා. ඒත් අන්ලීවර්ඩ් ෆර්ම් එකේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න 25000ක් ඕනේ. එතකොට තව ඒ කියන ඉන්වෙස්ටර් හොයාගන්න ඕනේ 8000ට අමතරව තව රුපියල් 17000ක්. 25000 කියන ඉන්වෙස්ට්මන්ට් එක කරන්න නම් ඒ කියන ඉන්වෙස්ටර් තව රුපියල් 17000 හොයාගන්න ඕනේ. එතකොට මේ රුපියල් 17000 එයා හොයාගන්න එක විදියක් තමයි. ඒ කියන්නේ 25000ක මායි කියන ඒ කියන ඉන්වෙස්ටර්ට අන්ලීවර්ඩ් ෆර්ම් එකේ 25000ක ෂෙයාර්ස් මිලදී ගන්න ඕනේ. දැනට ඒ කියන ඉන්වෙස්ටර් ලීවර්ඩ් ෆර්ම් එක ඇතුලේ එයාගේ ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා රුපියල් 8000ක. එතකොට ෂෙයා හෝල්ඩර් කෙනෙක්ට ඕන වෙලාවක එයාගේ ෂෙයාර්ස් විකුණන්න පුළුවන්. එතකොට දැන් අපි හිතනවා එකක් තමයි ඒ කියන ඉන්වෙස්ටර්ට ඕනේ අන්ලීවර්ඩ් ෆර්ම් එකේ ඉන්වෙස්ට් කරන්න. හිතන්න මේ ඒ කියන ඉන්වෙස්ටර් ලීවර්ඩ් ෆර්ම් එකේ කරලා තියෙන රුපියල් 8000ක ඉන්වෙස්ට්මන්ට් එක එයා මාකට් එකේ සෙල් කරනවා. ඒ කියන්නේ මාකට් එකේ විකුණනවා. මාකට් එකේ විකුණුවොත් එයාට රුපියල් 8000 එන්න ඕනේ. එයාට හැබැයි රුපියල් 8000ක් ප්‍රමාණවත් නැහැ අන්ලීවර්ඩ් ෆර්ම් එකේ රුපියල් 25000ක ඉන්වෙස්ට් කරන්න. එහෙනම් එයා ඉතුරු ප්‍රමාණය, ඒ කියන්නේ රුපියල් 17000 එයා කොහෙන් හරි අය ලබා ගන්න ඕනේ. එතකොට මේ රුපියල් 17000 අය කරගන්නේ පර්සනල් ලීවරේජ් එකක් විදියට arranging amount personal leverage. ඒ කියන්නේ ලීවර්ඩ් ෆර්ම් එකේ රුපියල් 17000 ණයට ගන්නවා. ණයක් විදියට ගන්නවා. එතකොට අපි මේකට කියනවා arranging amount by personal leverage. ඒ කියන්නේ රුපියල් 17000ක් ණයක් විදියට ලීවර්ඩ් ෆර්ම් එකෙන් ගන්නවා. එතකොට මේකට ලීවර්ඩ් ෆර්ම් එකේ අපිට කලින් කිව්වා ඩෙට් වල රේට් එක 100%යි කියලා. ඩෙට් වල රේට් එක 100%යි. මම මෙතන KD කියලා සරලව දාන්න 100%ක ඩෙට් කැපිටල් එකක් තමයි ඩෙට් රේට් එකක් තමයි කියන්නේ. නැත්නම් ණය පොලි අනුපාතිකය 100%යි. හොඳට මතක තියාගන්න මෙතන 100%ක ණයක් දැන් ඒ කියන පුජ්‍යලයා ඒ කියන්නේ 100%ක් යටතේ රුපියල් 17000ක් ණයට අරන් තියෙන්නේ. ඊට පස්සේ මේ රුපියල් 25000ම මේ රුපියල් 25000 දැන් මෙතන හරි 8000යි 17000යි කියන රුපියල් 25000යි මේ රුපියල් 25000 ඉන්වෙස්ට් එකක් කරනවා ගිහිල්ලා ඉන්වෙස්ට් කරනවා ලීවර්ඩ් ෆර්ම් එක ඇතුලේ. එතකොට මෙතන කිසිදු මුදලක් නැති වෙනවා. මෙතන amount of investment invested කියන ආයෝජනය කරලා තියෙන මුදල දැන් අන්ලීවර්ඩ් ෆර්ම් එකේ 25000යි. දැන් මේ ලීවර්ඩ් ෆර්ම් එකේ තව දුරටත් ඉන්වෙස්ට්මන්ට් එකක් ඉතුරු වෙන්නේ නැහැ. හැබැයි අපි දන්නවා අපේ ෂෙයාර්ස් වලට ෆර්ම් එක අපිට ඩිවිඩන්ඩ් පේ කරන්න ඕනේ. එතකොට මේ දක්වා කාලයක් මේ ඉන්වෙස්ටර් ඒ කියන ඉන්වෙස්ටර් ලීවර්ඩ් ෆර්ම් එකේ රුපියල් 8000ක ඉන්වෙස්ට්මන්ට් එකක් තියන් හිටියා. ඒ ඉන්වෙස්ට්මන්ට් එක තියන් හිටිය නිසා එයාට ඩිවිඩන්ඩ් එකක් පේ කරන්න ඕනේ. කම්පැනි එක විසින් ඩිවිඩන්ඩ් එකක් පේ කරන්න ඕනේ. එතකොට
ඒක ඩිවිඩන්ඩ් එක විදියට මෙයාට හම්බ වෙනවා. ඒ කියන්නේ ඒ කියන ඉන්වෙස්ටර්ට ලීවර්ඩ් ෆර්ම් එකෙන් හම්බ වෙනවා 8000 වැඩි කරන්න. එයාගේ ඉන්වෙස්ට්මන්ට් එක 8000 ෂෙයාර්ස් වල කරලා තියෙන. එයාට හම්බ වෙන ප්‍රතිලාභය, ඒ කියන්නේ ඉක්විටි බෙනිෆිට් එක තමයි 12.5 වෙන්නේ. එතකොට 8000 12.5න් වැඩි කරපුවාම එනවා රුපියල් 1000ක් කියලා. රුපියල් 1000ක් කියලා එනවා. ඒ වගේම තමයි ඒ කියන ඉන්වෙස්ටර් අන්ලීවර්ඩ් ෆර්ම් එකේ 25000ක් ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඒ 25000ටත් එයාට ඩිවිඩන්ඩ් එකක් හම්බ වෙන්න ඕන. එතකොට අන්ලීවර්ඩ් ෆර්ම් එකෙන් කැපිටල්, ඒ කියන්නේ ඉක්විටි වලට අදාළ රේට් එක දීලා තියෙනවා 108ක් කියලා. ඉක්විටි එක වෙනුවෙන් යාලා 108ක ප්‍රතිලාභයක් ඉන්වෙස්ටර්ට දෙනවා. එතකොට ඒක අපි කැල්කියුලේට් කරන්න ඕනේ 25000 වැඩි කරන්න ඕනේ 108න්. 25000 108න් වැඩි කරපුවාම අපිට එනවා රුපියල් 2000ක් කියලා. රුපියල් 2000ක් කියලා. ඇත්තටම මේක නෙමෙයි, ඒ කියන්නේ පර්සන් ඒ කියන පර්සන්ට හම්බ වෙන නෙට් රිටර්න් එක තමයි අපි හොයන්න ඕනේ මෙතනදී. ඇත්තට රුපියල් 2000ක් නෙමෙයි යාට හම්බ වෙන්නේ. මෙයා දැන් ඒ කියන පර්සන් මෙන්න මෙතනින්, ඒ කියන්නේ ලීවර්ඩ් ෆර්ම් එකේ රුපියල් 17000ක ණයක් කරන් තියෙන්නේ 105ක් කියන පොලි අනුපාතිකය යටතේ. එතකොට අපි කරන්න ඕනේ, දැන් අපි ණයක් ගත්තා නම් ඒකට අදාළ පොලිය ගෙවන්න ඕනේ. ඒකට අදාළ පොලිය ගෙවන්න ඕනේ. එතකොට කරන්නේ අපි interest to be paid එක calculate කරන්න ඕනේ. interest to be paid. interest to be paid කියන්නේ අපි අර ගත්ත ණය වෙනුවෙන් ඒ කියන ඉන්වෙස්ටර් ගෙවන්න ඕන ගාණ. එතකොට ගෙවන්න ඕන ගාණ ගත්තොත් 17000ට 105ක් ගෙවීමක් කරන්න ඕන. ඒකට මෙතන මුකුත් වෙන්නේ නැහැ. 17000ට 105ක් ගෙවන්න ඕන නිසා අපි 17000 වැඩි කරන්න ඕනේ 105න්. 17000ට 105ක් කැල්කියුලේට් කරොත් අපිට එනවා රුපියල් 850ක් කියලා. 17000ට 105 850ක් කියලා එනවා. එතකොට රුපියල් 2000ක් මේ ඉන්වෙස්ටර්ට කෑෂ් ඉන්ෆ්ලෝ එකක් විදියට එනවා. මෙතන ඒක තමයි මේ රුපියල් 2000 කියලා කියන්නේ. හැබැයි යා ගත්ත ණය නිසා එයාට කෑෂ් අවුට්ෆ්ලෝ එකක් තියෙනවා රුපියල් 850ක. කෑෂ් අවුට්ෆ්ලෝ එකක් තියෙනවා රුපියල් 850ක. ඊට පස්සේ ඔයා බැලුවොත් ඔයාගේ net benefit එක levered firm එකෙන් ලැබෙන benefit එක සහ unlevered firm එකෙන් ලැබෙන benefit එක ඔයා calculate කරොත් ඔයාට මෙතන levered firm එකෙන් හම්බ වෙන benefit එකක් dividend වලින් රුපියල් 1000ක්. ඒ වගේම තමයි ඔයාට unlevered firm එකේ benefit එක විදියට හම්බ වෙනවා 2000න් 850ක් අඩු වෙලා එන ගාන. එතකොට රුපියල් 1150ක benefit එකක් unlevered firm එකෙන් හම්බ වෙනවා. ඇත්තට මේ benefit එක කියලා කියන්නේ එක්තරා විදියක profit එකක්. එතකොට net income එකක් විදියට තමයි මේක පෙන්눔 කරන්නේ. එතකොට net income එක යම් තාක් දුරට සමාන මට්ටමකට ඇවිල්ලා. ඒ සමානම වෙන්න නම් process එක දිගින් දිගටම වෙන්න ඕනේ. process එක දිගින් දිගටම වෙන්න ඕනේ මේක සමාන වෙන්න නම්. හරි. ඊට පස්සේ දැන් මේකේ දැන් arbitration process එකේදී කියන්නේ එකිනෙකට firm දෙකේ value එක එකිනෙකට සමාන වෙන්න ඕනේ කියලා. ඔයාට ඕනේ නම් firm දෙකේ value එක සමාන වෙනවද නැත්නම් සමාන වෙලා තියෙනවද, ආසන්න වශයෙන් සමාන වෙලා තියෙනවද කියන එක හොයාගන්න. ඇත්තටම මේ 10150 කියන්නේ levered firm එකෙන් benefit එක 1000ක් එනවා, unlevered firm එකේ benefit එක 1150ක් එනවා. ඔය දෙක සමාන වෙනකම් process එක දිගින් දිගටම වාර ගණනාවක් වෙනවා. ඒක මං හෙව්වා try කරන්න, ඒක ගන්න බැරි වුණා. හැබැයි ආසන්නා ගියා මේ process එකෙන් අපිට දෙනවා. ඔයාට ඕන නම් මේ firm දෙකේ value එක හොයන්න ඔයා සරලව හිතන්න. ඔයා KO දීලා තියෙනවා මේ ගානේ මුලින් කියනවා මෙතන KO දීලා තියෙනවා 7.14. 7.14. ඒ වගේම තමයි KO levered firm එකට අදාළ unlevered firm එකට අදාළව දීලා තියෙනවා 108ක් කියලා. එතකොට ඔයාට ඕන නම් මෙතන firm දෙකේ value එක ආසන්න වශයෙන් calculate කරන්න පුළුවන්. firm එකේ value එක ආසන්න වශයෙන් calculate කරන්න පුළුවන්. එතකොට 1000 බෙදන්න ඕනේ අපි 0.07114. එතකොට එනවා 14005ක් කියලා. රුපියල් 14005ක් කියලා ආසන්න වශයෙන් එනවා. ඊට පස්සේ
වාට අන්ලීවර්ඩ් ෆර්ම් එකේ වැලියු එකක් කැල්කියුලේට් කරන්න ඕන 1150 බෙදන්න ඕනේ 0.08. එතකොට එනවා රුපියල් 14375ක් කියලා. රුපියල් 14375ක් කියලා. එතකොට ෆර්ම් දෙකේ වැලියු දෙක එකිනෙකට සමාන වෙන තාක් ඒ කියන්නේ ආසන්න වශයෙන්